අයිබෝන් සියලු දෙනාටම මම මේ වීඩියෝ එක තුලින් අලුත් දෙයක් ඔබත් එක්ක බෙදා හදා ගන්න ලෑස්තිලා ඉන්නේ. ඉතින් හැඳී සිටින්න මේ වීඩියෝ සමග වීඩියෝ එක අතරතුර අපි කතා කරමු අද දවසේ මොකද්ද මේ සිද්ධ වෙන වැඩසටහන කියලා. ඉතින් එන්න යන්න මාත් එක්ක. ඉතින් අපි අද අපේ ගමන කිලෝමීටර් 100ක් විතර දුරක් ගෙවාගෙන මේ නගරය වෙතට යන්න ඕනේ. ඒ යන අතරතුර කාලේදී අපි මදකට අපේ වාහනේ චුට්ටක් නැවැත්තුවා. ඉතින් මේ ඔබ දකින්නේ මේ ඉස්පාඤ්ඤය දෙස සිට යුරෝපයේ අනිත් ඉහළ රටවල් වලට ඉහළ පැත්තේ තියෙන රටවල් වලට ඉතාලිය, ජර්මනිය, ලක්සම්බර්ග්, බෙල්ජියම් ඒ යන හැම රටකමටම යන ඔයාලට පේන්නේ මේ පෝලන් ලොරි එකක් නවත්තලා තියෙනවා. ඉතින් මේ ලොරි නවත්තලා එයාලගේ කෑම බීම මේ සපායම් කරගෙන මේ පේන්නේ ඉස්පාඤ්ඤයට අයිති වාහනයක්. ඉතින් ඒ අය මේ වගේ තැන් ගොඩක් තියෙනවා පාරේ අපිට දකින්න පුළුවන් කන්ටේනර්ස් දිගට පොලිමට නවත්තලා එයාලා මේ රටින් රටට යනකොට නවත්තන ස්ථාන. ඉතින් අපි අපේ ගමන නැවතත් මේ විදිහට පටන් ගත්තා. ඉස්සරහින් තව ටික මොහොතකින් ඔයාලට පේනවා අපි නගරයට ඇතුල් වෙන ස්ථානය. එතන දැන් අපි අපේ නගරයෙන් මේ පිට වෙනකොටත් මේ ඔයාලට පේන බෝඩ් මේ වගේ මේ චෙක් පොයින්ට් එකක් වගේ එකක් තියෙනවා. වාහන මේ ඇතුළට යන්න. දැන් ඔයාලට මේ ඉස්සරහින් පේන්නේ අපි යන නගරේ ඇතුල් වෙනකොට තියෙන චෙක් පොයින්ට් එක. දැන් ඔයාලට පේනවා මේ මැඩම් මේ අතින් සෙන්සර් එක අල්ලන් ඉන්නවා. ගේට් එක ඇරෙනවා. ඊට පස්සේ වාහනේට යන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි වාහනේ ඇතුලේ ඉඳන්ම සෙන්සර් එක වීදුරුවෙන් මේ උඩට අල්ලගෙන හිටියාම වාහනේ යනකොටම මේ ඉස්සරහට යන්න හැකියාවක් තියෙනවා. ඉතින් ප්‍රංශයට යම්කිසි කෙනෙක් නීතියානුකූල පැමිණියාට පසු එයාට ගොඩක් ඇඩ්මිනිස්ට්‍රේෂන් වැඩ කටයුතු රාශියක් කරගන්න තියෙනවා. ඉතින් අදත් මට ලැබුණු අපොයින්ට්මන්ට් එකක් තියෙනවා මගේ රෙසිඩෙන්සි පර්මිට් එකට. ඉතින් මම මේ කටයුත්ත සඳහා තමයි අද යන්නේ. ඔයාලට පේනවා ඇති මම ඉස්සරින් වීඩියෝ එකෙත් සරණාගත වීඩියෝ එකෙත් මම සඳහන් කරා මේ OFII කියන ආයතන. ඉතින් අද මට අපොයින්ට්මන්ට් එකක් තියෙනවා OFII එකේ. ඒ මගේ රෙසිඩෙන්සි පර්මිට් එකට අවශ්‍ය කරන වැඩ කටයුතු ටික කරගෙන යන්න. ඉතින් ඉදිරියේ වීඩියෝස් වලින් ඔයාලට බලන්න පුළුවන් මේ ඇතුලේ මොනවද උනේ කියලා. ඉතින් මම මේ තාම යන ගමන තමයි මේ ටික ඔයාලට මේ රෙකෝඩ් කරගත්තේ. ඉතින් ඔයාලට දැන් මේ පේන්නේ මේ OFII කියන ආයතනයේට තමයි මම යන්නේ. ඒ බිල්ඩින් එක තමයි ඒක තියෙන්නේ. ඉතින් මේ ඔෆිස් එකට යන්න කලින් ඔයාව එක්ස්රේ එකක් අරගන්න ඕනේ ඔයාගේ. ඒකත් මේ අපොයින්ට්මන්ට් එකටම ඇටච් කරලා ඔයාට අපොයින්ට්මන්ට් එක හම්බ වෙන්නේ. ඉතින් දැන් මේ පේන්නේ ඔයා මේ එක්ස්රේ එක ගන්න යන අවස්ථාවේ ඔයාට මේ මැෂින් එකක් ළඟට ගිහිල්ලා ඔයාගේ නම සහ මුල් නම ෆුල් නේම් එක වයස උපන්දිනේ හැමදේම දැම්මට පස්සේ මේ මැෂින් එකකින් ඔයාලට ටෝකන් එකක් හම්බ වෙනවා. ඒ ටෝකන් එක හම්බුනාට පස්සේ කවුන්ටරේට ගිහිල්ලා ඔයා රෙජිස්ට්‍රේෂන් වුණාට පස්සේ ඔයාගේ එක්ස්රේ එක මෙතනින් කරගන්න පුළුවන්. මෙතනින් මේ එක්ස්රේ එක පැය භාගයකටත් අඩු කාලයකදී ඊටාම ඉක්මන් කාලයකින් මේක අපිට ලබලා දෙනවා. කිසිම රස්ති ආඩුවක් කරන්නේ නැහැ. කිසිම ප්‍රශ්නයකින් තොරව අපිට ඒක ලබා ගන්න පුළුවන්. මේ එක්ස්රේ එකේ රිපෝට් එකත් අරගෙන තමයි අපි ඊළඟ බිල්ඩින් එකේ තියෙන මේකටම යාබද බිල්ඩින් එක තමයි අර OFII මම වීඩියෝ එකෙන් පෙන්නුවේ. ඒකට අපි යා යුතුයි පැය භාගයක් ඇතුළත මේ. ඉතින් මම මේ ආයතනයේ ඇතුළට යනකොටත් තව කීප දෙනෙක් මෙතන ඇවිල්ලා හිටියා. ඉතින් ඒ අය අප්‍රිකානු රටවල අය හිටියා. නේපාලයේ කීප දෙනෙක් හිටියා. ඔය සිරියාව වගේ රටවලින් ඇවිල්ලා හිටියා. ඒ ෆැමිලිත් එක්කම ඇවිල්ලා හිටියා ඒ අය. ඉතින් අපි ඔතන පැය භාගයකටත් අඩු කාලයක් ඇතුළත තමයි මේ හැමදේම සිද්ධ වෙන්නේ. අතන ඉස්සරින් එක්ස්රේ එක අරගෙන
මෙතනට එන්න ඕනේ වෙලාව සඳහන් කරලා තියෙන වෙලාවට මේ හරියට වෙලාවට ඒ කට්ටිය වැඩ කටයුතු කරන නිසා අපි මෙතන චූටි වෙලාවක් රැඳී සිටියා. හරියට වෙලාවට එයාලගේ ඔෆිස් එකේ ඉන්න නිලධාරියෙක් ඇවිල්ලා අපි සියලු දාම එයාලගේ උඩ තියෙන කාමරයකට එයාලගේ ඔෆිස් එකකට අපිව එක්කගෙන ගියා. මේ ඉන්න සියලු දෙනාම උඩට අරගෙන ගියා. ඉතින් පළවෙනියටම ඒ අය කරන දේ තමයි අපේ ලැන්ග්වේජ් ටෙස්ට් එක කරනවා. අපි මොන මේ ප්‍රමාණයක දැනුමක් අපට තියෙනවද කියලා ප්‍රංශේ භාෂාව සම්බන්ධව එයාලා අපිට පේපර් එකක් දෙනවා. ඒ පේපර් එක අපි පුළුවන් විදිහට කරන්න ඕනේ. ඉතින් ගොඩක් අයට මම දන්න විදිහට ඒ අයට ලොකු පුහුණුවක් සහ දැනුමක් තිබුණේ නැහැ ප්‍රංශ භාෂාව සම්බන්ධව. නමුත් ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මෙතන. ඒක තමයි එයාලා බලන්නේ මේ ඔයාට පුළුවන්ද බැරිද කියලා. ඊට පස්සේ එයාලා එතන හිටියා ඇරබික් ට්‍රාන්ස්ලේටර් කරන කෙනෙකුත් හිටියා. අර මං කිව්ව විදියට පාකිස්තාන් හරි ඔය ඇවිල්ලා හිටියා මේ සිරියා වගේ රටවල් වලින් මං හිතන්නේ මේ අනිත් දේ තමයි කියන්න ඕනේ මෙතන අර රිෆියුජි ඇප්ලයි කරන කට්ටියන්ගේ වැඩ කටයුතුත් මේ ආයතනෙම තමයි සිද්ධ වෙන්නේ. මම අර ඉස්සරින් වීඩියෝ එකේ OFII සහ OFRA කියන ආයත සම්බන්ධව කතා කරලා ඇති. ඒ රිෆියුජි ඇප්ලයි කරපු කට්ටියත් මෙතනින් තමයි මේ හැමදේම කරගන්නේ. ඉතින් මෙයාලා හරිම සුහදශීලීව ඒ වැඩ කටයුතු කරලා දෙනවා, කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ ඒ ට්‍රාන්ස්ලේටර් කෙනෙක් හිටියා එතන ඇරබික් වලින් සහ ඒ පාකිස්තානයේ තියෙන භාෂාවල් වලින් කතා කරා ඒ කට්ටියන්ට සහ ප්‍රංශ භාෂාව බැරි අයට ඉංග්‍රීසි මීඩියම් එකෙන් ට්‍රාන්ස්ලේට් කරලා දෙනවා. ඉතින් ඔය අතරතුර එතන ඩොක්ටර් කෙනෙකුත් ඉන්නවා. ඒ ඩොක්ටර් තව ඩීටේල්ස් හොයා ගන්නවා. අරගෙන ඩොකියුමන්ට් එකක් ෆිල් කරලා ඒ ඩොකියුමන්ට් එක සර්ටිෆයි කරලා ඔයාගේ අතට දෙනවා. ඊට පස්සේ තව නිලධාරියෙක් ළඟට ගියාට පස්සේ සැරින් සැරේට ඒ කට්ටිය අපේ ෆයිල් එක අරන් ඇවිල්ලා අපිට කතා කරනවා. අපි මේ රූම් එක ඇතුලේ ඉඳෙද්දී එක්කෙනා ගන්නවා මේ ඒ වැඩ ටික කරන්න. එහෙම කරලා අවසානයේදී එයාලා නිගමනයකට එනවා මෙයාට ලැන්ග්වේජ් ටෙස්ට් එක කරගන්න ට්‍රේනින් එකක් දෙන්න ඕනද කියලා. ඉතින් ඊට පස්සේ එයාලා අපි ජීවත් වෙන ප්‍රාන්තයේ ඒ නගරේ ඔයාලා ජීවත් වෙන නගරයේ තියෙන මේ සෙන්ටර් එකකට නොමිලේ ප්‍රංශ භාෂාව ඉගෙන ගැනීමේ අවස්ථාවක් මෙයාලා මෙතනදීම ලබා දෙනවා. ඒ අතරතුර ඔයාගේ ඒ සියලු ෆයිල් එක සහ මේ සම්බන්ධතා ගොඩනගා ගන්න සියලු ඩොකියුමන්ට්ස් මේ සකසලා ඔයාගේ අතට ෆයිල් එකක් ලබලා දෙනවා. ඉතින් අපි ඒ වැඩේ කරගෙන යනකොට ටිකක් රෑ වුණා ආයෙත්. ඉතින් ওই විදිහට තමයි එදා දවස ගත වුණේ. කොහොම හරි අපි අපේ වැඩ ටික කරගෙන සම්පූර්ණ කරගෙන යලිත් අපි ඉන්න ප්‍රදේශයට අපි පැමිණියා. ඉතින් කොහොම නමුත් එතන සිදු වුණු සියලු කරුණු කාරණා ඇත්තටම එතන හරි සුවදශීලීව ඉතා ක්‍රමානුකූලව සහ ඉතා ඉක්මනින් ඒ වැඩ ටික එතන කරලා දුන්නා. ඉදිරියට කරගෙන යන්න කියලා මේ කෙරෙන්න ඕන වැඩ කටයුතු සියල්ලක්ම දැන් ඉදිරියේදී මට අවස්ථාව ලැබුණා මේ ප්‍රංශ භාෂාව ඉගෙන ගැනීම සඳහා මේ කට්ටියන්ගේ තියෙන සෙන්ටර් එකකට මම මේ ජීවත් වෙන තැනට කිට්ටු තැනක ඒ කට්ටිය මට අවස්ථාව ලබා දුන්නා ලැන්ග්වේජ් ට්‍රේනින් එක කරගෙන යන්න කියලා. ඊටත් අමතරව තව අපොයින්ට්මන්ට් එකක් දෙනවා මේ ප්‍රංශයේ තියෙන හිස්ටරි එක එහෙම නැත්නම් මේ කල්චර් එකට හුරු වෙන්න සහ මේ කල්චර් එක ගැන දැනගන්න වෙනමම තව වැඩසටහනකට සම්බන්ධ වෙන්නේ කියලා වෙනමම අපොයින්ට්මන්ට් එකක් හම්බුණා. ඉතින් ඔහොම තමයි මේ ඒ ආයතනයේ වැඩ කටයුතු ටික එදා සිද්ධ වුණේ. ඉතින් නැවතත් කියන්න ඕනේ මෙතන අර මං ඉස්සරින් වීඩියෝ එකේ ඉදීම කිව්ව ආකාරයට සරණාගත වීතා අයදුම් කරන අයගේ සියලු වැඩ කටයුතු සිද්ධ වෙන්නේ මෙතනින්. මං හිතන විදියට අර සිරියාව සහ මේ යුද්ධය තියෙන රටවල් වල මිනිස්සු ෆැමිලි පිටින්ම ඇවිල්ලා හිටියා. ඒ අයගේ මං හිතන විදියට ඒ කට්ටිය රිෆියුජි තමයි ඇප්ලයි කරලා තිබුණේ. ඉතින් ඒ කට්ටියන්ටත් කිසිම ප්‍රශ්නයකින් තොරව එයාලට ඇත්තටම ප්‍රංශ භාෂාව කියන දේ
නැත්තරම මේ කියන්නේ බෑ කොටින්ම. නමුත් ඒ අයට බොහොම සෝදශීලීව අර ට්‍රාන්ස්ලේටර් කෙනෙක් කරහා මේ සියලු වැඩ කටයුතු ඒ කට්ටිය සංවිධානය කරලා දුන්නා. ඉතින් ඒක නිසා කියන්න තියෙන්නේ